ඔන්න අද මං ඔයාලට ගෙනාවේ හවස තේ වෙලාවට අපිට ඉක්මනින්ම ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස ස්නැක් එකක් ගැනයි. මේ තියෙන අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මුලින්ම අපි බෝල් එකක් අරගෙන කපාගත්තු ලූණු කෙටි දෙකක් ඒකට එකතු කර ගන්නවා. ඊළඟට අපි අතින් මේ ලූණු ටික හොඳට පොඩි කරගන්න ඕන. ඊළඟට මම දානවා ලුණු තේ හැඳි එකක්, මිරිස් කුඩු තේ හැඳි එකක්, කහ කුඩු තේ හැඳි කාලක්, සුදු ලූණු සහ ඉඟුරු තේ හැඳි භාගයක්, සූදුරු තේ හැඳි කාලක්, ඒ වගේම කපාගත්තු කරපිංච තේ හැඳි භාගයක්, බේකින් පවුඩර් තේ හැඳි භාගයක්. මේ ටික ඔක්කොම අපි දාලා හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට මංගාව තියෙනවා කඩල පිටි කෝප්ප භාගයක්. මම මේක අපේ ලූණු මිශ්‍රණයට එකතු කර ගන්නවා. ඊළඟට අපි අතින් මේ ටිකත් හොඳට ආයි අනා ගන්න ඕන. මේක තමයි අපේ මිශ්‍රණයේ පදම වෙන්නේ. මේකට වතුර එකතු කරගන්න අවශ්‍ය නැහැ. ඊළඟට මම පෑන් එකක් ලිපේ තියලා මේකට තෙල් ටිකක් දාගන්නවා. ඊළඟට මම මිශ්‍රණය අරගෙන මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට තෙල් එකට දානවා. මේකට නිශ්චිත හැඩයක් නැහැ. ඔයාලට කැමති විදිහට මේක තෙල් එකට දාන්න පුළුවන්. ඉතින් අපි මේක තෙල් එකට දාලා මේ ටික රන්වන් පාට වෙනකන් හොඳට බෙද ගන්න ඕන. ඉතින් මේක ඉක්මනින්ම ඔයාට හවස තේ වෙලාවට හදාගන්න පුළුවන් කෑමක්. ඒ වගේම මේක ගොඩක් රසයි. ඔයාට ගොඩක් අමුද්‍රව්‍ය අවශ්‍ය වෙන්නේත් නැහැ. දැන් මම මේ ස්නැක් එක රන්වන් පාට වෙනතුරු බෙදගෙනයි තියෙන්නේ. ඉතින් ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දානවා. මේ වීඩියෝ එකට කැමති නම් කමෙන්ට් කරන්න. ඒ වගේ මගේ channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මගේ වීඩියෝ එක බලුවට ඔයාට ගොඩක් ස්තුතියි. තවත් රසම රස රෙසිපි එකකින් අපි ආයේ හමු වෙමු.